මගේ යාළුවන්ට. ඉතින් ඔන්න මම ඔයාලට අද අලුත් පාඩමක් අරගෙන ආවා. ඉතින් මේ පාඩම ගොඩක් චූටි පාඩමක් වෙයි. පොඩි දෙයක් තමයි ඔයාලට කියලා දෙන්න තියෙන. හැබැයි ගොඩක් වටිනවා මේ පාඩම. ඉතින් ගොඩක් වෙලා ගන්න නැතුව මම කියන්නම් මොකද්ද අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ කියන එක. හරි. බලන්නකෝ දැන් සාමාන්‍යයෙන් අපි මෙන්න මෙහෙම කියනවානේ. මාව වැරදියට තේරුම් ගන්න එපා. මාව වැරදියට තේරුම් ගන්න එපා. එතකොට අපි සාමාන්‍යයෙන් කියන්නේ කොහොමද? Don't misunderstand me. Don't misunderstand me. මාව වැරදියට තේරුම් ගන්න එපා. මෙච්චර කල් ඔයාලා don't misunderstand me කියන එක විතරක්ම දැනගෙන හිටියනම් අද මම ඔයාලට කියලා දෙන්නම් තව අලුත් දෙයක්. මේකත් ලස්සනයි. don't misunderstand me කියන එකම තමයි. හැබැයි පොඩ්ඩක් වෙනස් විදියට තමයි කියන්නේ. මේක කියන්නේ මෙන්න මෙහෙමයි. Don't get me wrong කියලා අපිට කියන්න පුළුවන්. මේ don't misunderstand me කියන එකම ඔයාලා මෙච්චර කල් පාවිච්චි කරලා තිබ්බනම්. එහෙනම් instead of using don't misunderstand me, you can say don't get me wrong. හරිද? ඒ කියන්නේ අපහු don't misunderstand me කියන වෙනුවට ඔයාලට පුළුවන් don't get me wrong කියන එක අද ඉඳලා පාවිච්චි කරන්න. මෙච්චර කල් ඔයාලා don't misunderstand me කියලා කිව්වනම්. හැබැයි වැරදි නෑ. ඔයාලා කැමති විදිහකට කියන්න පුළුවන්. චුට්ටක් වෙනස් විදිහක් තමයි මම ඔයාලට මේ කියලා දෙන්න ගත්තේ. හරි. එහෙනම් මේ වාක්‍යෙම දාලා මම ඔයාලට පොඩි පොඩි උදාහරණ ටිකක් කියලා දෙන්නම්. එතකොට ඔයාලට තේරුම් ගන්න පුළුවන් මේ don't get me wrong කියන එක use කරන්නේ කොහොමද කියන එක. හරි. එහෙනම් මුල්ම උදාහරණය තමයි don't get me wrong, I only wanted to tell you the truth. Don't get me wrong, I only wanted to tell you the truth. ඒ කියන්නේ මාව වැරදියට තේරුම් ගන්න එපා. මට ඇත්ත කියන්න විතරයි ඕන උනේ කියන එක තමයි මේ කියලා තියෙන්නේ. I only wanted to tell you the truth. මට ඔයාට ඇත්ත කියන්න විතරයි ඕන උනේ. ඒක නිසා මාව වැරදියට තේරුම් ගන්න එපා. ඔන්න ඕක තමයි මේ වාක්‍යයේ සරල අදහස වෙන්නේ. එතකොට අපිට don't misunderstand me වෙනුවට මෙන්න මෙහෙම දාලා don't get me wrong, I only wanted to tell you the truth. මට ඔයාට ඇත්ත විතරයි කියන්න ඕනේ. ඒ නිසා මාව වැරදියට තේරුම් ගන්න එපා. හරි. ඒක සරලයි. ඊළඟ වාක්‍යය තමයි don't get me wrong, I only helped her. මාව වැරදියට තේරුම් ගන්න එපා. මම ඇයට උදව් කළා විතරයි. I only helped her. මම ඇයට උදව් කරා විතරයි. helped ed. මම ඇයට උදව් කළා විතරයි. don't get me wrong. මාව වැරදියට තේරුම් ගන්න එපා. හරි සරලයි. ඊළඟ එක තමයි don't get me wrong, I don't want anything from you. Don't get me wrong, I don't want anything from you. මට ඔයාගෙන් කිසිම දෙයක් එපා. මට ඔයාගෙන් මුකුත් එපා. Don't get me wrong. මාව වැරදියට තේරුම් ගන්න එපා. මට ඔයාගෙන් කිසිම දෙයක් එපා කියලා තමයි මේ කියන්නේ. I don't want anything from you. මට ඔයාගෙන් මුකුත්ම එපා. ඒක නිසා මාව වැරදියට තේරුම් ගන්න එපා. මට ඔයාගෙන් මුකුත්ම එපා කියන එක තමයි මේ කියලා තියෙන්නේ. හරි. ඊළඟ එක තමයි don't get me wrong, I need to leave now. ඒ කියන්නේ මාව වැරදියට තේරුම් ගන්න එපා. මට දැන් යන්න ඕනේ. හරි. I need to leave now. මට දැන් යන්න ඕනේ. මාව වැරදියට තේරුම් ගන්න එපා. Don't get me wrong, I need to leave now. මාව වැරදියට තේරුම් ගන්න එපා. මට දැන් යන්න ඕනේ කියන එක තමයි මේ කියලා තියෙන්නේ. හරි. ඊළඟ එක තමයි don't get me wrong, shall we talk about this later. Don't get me wrong, shall we talk about this later. ඒ කියන්නේ මොකද්ද? මාව වැරදියට තේරුම් ගන්න එපා. අපි මේ ගැන පස්සේ කතා කරමුද? අපි මේ ගැන පස්සේ කතා කරමුද? මාව වැරදියට තේරුම් ගන්න එපා. අපි මේ ගැන පස්සේ කතා කරමුද? ඒක තමයි මේ අහලා තියෙන්නේ. Don't get me wrong, shall we talk about this later. Don't get me wrong, shall we talk about this later. මාව වැරදියට තේරුම් ගන්න එපා. Shall we talk about this later. අපි මේ ගැන පස්සේ කතා කරමුද? අන්න ඒ අදහස තමයි මේ අරගෙන තියෙන්නේ. මම හිතනවා ඔයාලට මේ වාක්‍යයත් පැහැදිලි ඇති කියලා. අන්තිම වාක්‍යය තමයි මේ කියලා දෙන්න යන්නේ. Don't get me wrong, I have to tell this to my parents. Don't get me wrong, I have to tell this to my parents. ඒ කියන්නේ මොකද්ද? මට මේක මගේ දෙමව්පියන්ට කියන්න වෙනවා. Don't get me wrong. මාව වැරදියට තේරුම් ගන්න එපා. I have to tell this to my parents. මට මේක මගේ දෙමව්පියන්ට කියන්න වෙනවා කියන එක තමයි මේ කියලා තියෙන්නේ. ඉතින් මේ පාඩම ගොඩක් සරලයි. ඔයාලා don't misunderstand me කියන එක වෙනුවට මේ පාඩමෙන් ගන්න තියෙන්නේ don't get me wrong කියන එක විතරයි. ඒ කියන්නේ ඒක තමයි මම ඔයාලට ફોකස් කරලා කියලා දීලා තියෙන්නේ. ඉතින් ඔයාලා මේක දැනගෙන හිටියා නම් මේක තව ටිකක් වැඩිපුර පාවිච්චි කරන්න. එතකොට වැඩිපුර ටිකක් අර යූස් වෙනකොට ඔයාලට ඒක මතක තියාගන්න ලේසි. හැබැයි මේක දන්නේ නැති කෙනෙක් හිටියා නම් අද ඉඳලා ඉගෙන ගන්න. ඔයාලා මෙච්චර කාල don't misunderstand me කිව්වා නම් අද ඉඳලා පුරුදු වෙන්න don't get me wrong කියන එක කියන්න. ඉතින් තව ගොඩක් දේවල් මේ පාඩම ඇතුලේ කියන්න නැහැ. මම කිව්වා වගේ හොඳට මේ ටික ප්‍රැක්ටිස් කරගන්න. ඉතින් එහෙනම් මේ වගේම අලුත් වෙනස්ම පාඩමකින් ලබන සතියේත් ඔයාලා හම්බ වෙන්න මම එන්නම්.
එතකන් හොඳට ප්‍රැක්ටිස් කරලා තියාගන්න. අපි ලැබුණ සතිය හම්බ වෙමු. ඒ හම්බ වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.